ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිවරයාට මේ රටේ මහා විශාල ජනවරමක් ලබා ගන්න පාදක වෙච්ච ඒ ජනමතය නිර්මාණය කිරීමේ වගකීම් බාරගත් මේ රටේ තරුණ ප්‍රජාව. ඒ තරුණ ප්‍රජාව තුල රටේ දේශපාලන ભેදයක් තිබුණේ නැහැ. පාට ભેදයක් තිබුණේ නැහැ. උන්ට තිබුණේ රට ආරක්ෂා කිරීම රටේ මතු පරපුර වෙනුවෙන් මේ පරිසරය ආරක්ෂා කිරීම කියන කාරණාවලට හරි අවධානම අවධානයක් යොමු කරන්න පුළුවන් නායකයා කවුද කියලා තෝරගන්නේ. ඒ අනුව තමයි එදා හිටපු යුද විරුවෙක් ගහමුදාවේ නිලධාරියෙක් මේ රටේ යම් කිසි විදියක එදා නාගරික සමාජ අධිකාරියේ ලේකම්වරයා විදියට යම් කිසි පණිවිඩයක් සාධනීය පණිවිඩයක් දීපු කෙනෙක් විදියට ගෝඨාභය රාජපක්ෂ මහත්මයාව වටා සමස්ත තරුණ ප්‍රජාවේ 90%කට වඩා සජිත් ප්‍රේමදාස මහත්මයාට එහා ගිහිල්ලා ගෝඨාභය රාජපක්ෂ කඳුරේ හිටගත්තා. ඒ තරුණයාගේ බලාපොරොත්තු අරමුණ කොච්චරද කිව්වොත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ ජයග්‍රහණයෙන් පස්සේ මගේ මිත්‍රයා කිව්වාගේ මෙරටේ තාප්ප වට මහා විශාල චිත්‍ර ප්‍රදර්ශනය වුණා. මම මතක් කරනවා මේ වෙලාවේ මා නියෝජනය කරන රත්නපුර දිස්ත්‍රික්කයේ බලංගොඩ රත්නපුර මාර්ගයේ බලංගොඩ පහු කරලා කිලෝමීටර 3ක් විතර එනකොට විශාල තාප්පයක හෘදය වස්තුවක් ඇඳලා ඒකේ පරිසරය ආරක්ෂා කරන්න මේ රටේ හදවත බඳුව අපි ඒ වෙනුවෙන් කැප වෙන්න ඕන කියලා මහා විශාල පණිවිඩයක් ලබා දෙන ඒ ප්‍රදේශයේ තරුණ පරිසරය එකතු වෙලා ඇඳපු චිත්‍රය ඒ තමයි ගෝඨාභය ජනාධිපතිවරයා ගේන්න ජයග්‍රහණය කරන මේ රටේ පෙරමුණ ගත්ත තරුණ කණ්ඩායම වල අරමුණ උනේ රටේ ජාතික ආරක්ෂාව කියන කාරණාව ඊළඟට පරිසරය හැබැයි දැන් රටේ මවල තිබුණු චිත්‍රය තමයි රිෂාඩ් බදුදී නමාත්‍යවරයා මන්නාරම ප්‍රදේශයේ අවට මහා විශාල වන සංහාරයක් කළා තියෙනවා රිෂාඩ් බදුදීන්ල වගේ මේ වගේ උන්මත්තක වැඩ කරන දේශපාලනචෝ එළවලුත් මන්න අපිට ඵලය ලබනවා දැන් අපි මේකේ සත්‍ය කතාව හොයාගෙන යනකොට එදා රිෂාඩ් බදුදී නමාත්‍යවරයාගෙන් හෝ එතුමාගේ වෙනත් පාර්ශවයකින් මේ වැනි සිද්ධියක් වුණා නම් ඒ සිද්ධිය උනේ බැසිල් රාජපක්ෂ මැතිතුමාගේ නියෝගයෙන් කියන කාරණාවද සමාජගත වෙලා පිළි අරගෙන තියෙනවා. ඒ කතාව ඉතිහාසයේ එහෙම තියෙද්දි එයින් රට මුදවා ගන්න ආපු රාජපක්ෂ ආණ්ඩුව ගෝඨාභය රාජපක්ෂ ආණ්ඩුව අද මහා විශාල පාලනය කරගන්න බැරි මහා වන විනාශයකට හිර වෙලා තියෙනවා. දැන් උදාහරණයක් විදියට මහා නියෝජනය කරන රතුපුර දිස්ත්‍රික්කයේ සිංහරාජ අඩවියේ පහුගිය දිනක සිරස මාධ්‍යාලයේ ඉදිරියට පැමිණිලා භාග්‍යයක් ඉන්න තරුණිය තරුණ දරුවා කරපු ප්‍රකාශය සම්බන්ධ ආණ්ඩුව කොච්චර කලබල වුණා ආණ්ඩුව එවිනෙ කොච්චර ක්‍රියාමාර්ග ගත්තා අපි දැක්ක පොලිසියෙන් රක්වානියන අපි දැක්ක රතුපුර අඩවිවන නිලධාරින් යන මේ සියල්ල ගිහිල්ලා දැරිවිය නැත්නම් ඒ තරුණිය ප්‍රශ්න කරන්න කටයුතු කරා හැබැයි මේ සිංහරාජයේ ආශ්‍රිත මේ වනාන්තරය විනාශ කරන්න කවුද කියන එක කතා කරන්න ගියේ නැහැ ඇයි හේතුව ඒකට හේතුවක් තියෙනවා මේ සමාජය දැනගන්න ඕන මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමාට දේශපාලනයට අවශ්‍ය වෙලා තියෙන ව්‍යාපාරිකයෝ ජාවාරංකාරයෝ සහ එතුමාගේ දේශපාලනය පවත්වාගෙන යන්න පුළුවන් ගැතිකම් කරන කණ්ඩායම. ඒ කණ්ඩායම පෝෂණය කිරීම මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා තමන්ගේ කාල සීමාව පුරාම සිටු. සමහර විට මා විශ්වාස කරන ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ඊට වඩා වෙනත් තැනක ඉඳගෙන කටයුතු කිරීමේ අදහසක් ඇති. මං හිතන්නේ නැහැ එතුමා එතන ඉන්නවා කියලා. එතුමා එතන ඉන්නවා එතුමා මේ රටේ ජනාධිපතිවරයා අගමැතිවරයා නෙමෙයි කවුරු එතුමාට විරුද්ධ වුණත් එතුමා ඒ අවශ්‍ය තීන්දුව ගන්න කටයුතු. දැන් අපිට පේනවා මේ සිංහරාජ සිද්ධිය තියා හරියට බැලුවොත් මහින්ද රාජපක්ෂ මහත්මයාගේ මැදිහත් වීමෙන් මේක මාධ්‍යයටවත් නැත්නම් මේ වෙනුවෙන් නීති ක්‍රියාමාර්ග ගන්නවත් ඉස්සරහට එන්නේ නැහැ. හැබැයි ගෝඨාභය රාජපක්ෂ මහත්මයා නියෝග දෙනවා. රාජ්‍ය නිලධාරීන් නිකම්ම අසරණ වෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට මේ තියෙන විරෝධය වහගන්න රාජ්‍ය නිලධාරීන් යවලා විරෝධතාවය ප්‍රකාශ කරද්දී මා විශ්වාස කරනවා මහින්ද රාජපක්ෂ මහත්මයාගේ ව්‍යාපාරිකයන් ආරක්ෂා කිරීමේ උමනාවට එතුමා ඍජුව මැදිහත් වෙලා ඉන්නවා. අයියයි මල්ලී අතර ගැටුම. ඒ ගැටුම මේ රටේ පරිසර විනාශය නතර කරන්න බැරි තැනට යහට යනවා කියලා අපි විශ්වාස කරනවා. අපිට පේන. එහෙනම් අපිට අයියල මල්ලීලාගේ ගැටුම් වල අදාළකමක් නැහැ. දාත්තල පුතාලාගේ දේශපාලන අරමුණු ගැන අපිට වැඩක් නැහැ. අපිට අවශ්‍ය මේ රටේ පරිසරය ආරක්ෂා කරගන්න. මේ රටේ පරිසර පද්ධති ආරක්ෂා කරගන්න චමල් රාජපක්ෂල වගේ
නිකම් වීලු කතා කියලා වෙලා මේක කරන්න බෑ. දැන් කියනවා අපි මේ ජල පෝෂක ප්‍රදේශ වලින් ජලය අරගෙන ජනතාවට දෙන්න ඒ වෙනුවෙන් ඒ අදාළ ප්‍රදේශ වල රබර් රිටෝන. බම්බුවේ කතාවක්. මේ රටේ මේ තියෙන පරිසරය ආරක්ෂා කරන්න අපි රාජපක්ෂ ආණ්ඩුව අද පරිසරය විනාශ කරලා පරිසරය විනාශ කිරීමේ සාපේම්ම ගෙදර යන්න සිද්ධ වෙලා තියෙනවා කියන කාරණාව අපි රටට මතක් කරලා දෙන්න. Breaking.lk.